ඒ රමුසි මොකද ඔය බත් එක් ගන්නෙ? මං හිතුවේ මට කියලා. උඹ හිතුවද උඹට මෙච්චර හොඳ කෑම එකක් දෙයි කියලා? අම්මත් මරාගත්තු එකානේ. උඹගේ මේ බැර මෙහෙරකම් කරන්න බෑ. ගෙදරින්වත් පලයන්කෝ යන්න. අනේ අම්මේ අයියට එහෙම කරන්න එපා. අයියට එහෙම කියන්න ඌ මගේ දරුවෙක් නෙමෙයිනේ. ඔයා කන්න පුතේ මේක. අම්මා නැති නිසානේ මේ ඔක්කොම. අයියෝ ඔයා ඕව ගණන් ගන්න එපා. ආ බත් කටා. මචං මට මේ හැමදේම එපා වෙලා බං තියෙන්නේ. එහෙමයි මචං. මං කියන්නේ තව ටිකක් ඉවසපන්. ඕක හරියයි බං. උඩම්මලා අම්මලා තරම් ආදරේ කරන්නේ නෑ බං. ඔව් බං. ඒ කතාවෙත් ඇත්තක් තියෙනවා. හැබැයි ළමයෙක්ට අම්මා කෙනෙක් නැති අඩුව කවදාකවත් දැනෙන්න හොඳ නෑ මචං. අම්මා මං යන්නේ. යන එකමයි හොඳ ගෙදරින්. හ්ම්. අම්මා අපි මෙච්චර දවස් කුලියට හිටියේ මං අම්මගේ නමට ඉඩමක් අරගත්තා. ආ මේ ඒක ඔප්පුව. මොනවා?